Good morning, සුබ උදෑසනක් වේවා ඔබ සියලුම දෙනාට සාදරයෙන් පිළිගන්නවා අපගේ YouTube channel එකට. දිනපතා මගේ වීඩියෝ බලන්න එන ඔයාට නිදුක් නිරෝගී වාසනාවන්ත සුබම සුබ දවසක් වේවා. අද 2025 හත්වෙනි මාසේ දෙවැනිදා. ඔයාලා අද මැද පෙරදිග රටක ඉඳලා ලංකාවට මුදල් යවනවා නම් ඔයාලා යවන මුදලට ලංකාවෙන් කොච්චර වටිනාකමක් ලැබෙයිද කියලා අපි බලමු. අද ලංකාවේ මහ බැංකුවේ ඩොලර් එකක් ගැනුම් මිල රුපියල් 295.91ක් ලෙස මිල සටහන් වෙලා තියෙනවා. විකුණුම් මිල සටහන් වෙලා තියෙනවා රුපියල් 304.29ක් ලෙස. අද මැද පෙරදිග ඩොලර් එකක් රුපියල් 300.11ක් ලෙස මිල ගණන් සටහන් වෙලා තියෙනවා. අද බහරේන් ඩිනාර් එකක් BFC exchange එකේ රුපියල් 793.65ක් ලෙස මිල සටහන් වෙලා තියෙනවා. අද ඩුබායි ඩිරාම් එකක් අල් අන්සාරි එක්ස්චේන්ජ් එකේ රුපියල් 81.55ක් ලෙස මිල ගණන් සටහන් වෙලා තියෙනවා. අද සවුදි රියාල් එකක් SNB exchange එකේ රුපියල් 79.45ක් ලෙස මිල සටහන් වෙලා තියෙනවා. අද ඕමාන් රියාල් එකක් මොඩරන් එක්ස්චේන්ජ් එකේ රුපියල් 775.68ක් ලෙස අද මිල ගණන් සටහන් වෙලා තියෙනවා. අද ඕමාන් රියාල් එකක් මොඩරන් එක්ස්චේන්ජ් එකේ රුපියල් 775.68ක් ලෙස අද මිල ගණන් සටහන් වෙලා තියෙනවා. අද කටාර් රියාල් එකක් අල් සමාන් එක්ස්චේන්ජ් එකේ රුපියල් 82.25ක් ලෙස මිල ගණන් සටහන් වෙලා තියෙනවා. කුවේට් ඩිනාර් එකක් රුපියල් 982.75 සිට ඉහළට. අද යූරෝ එකක් රුපියල් 354.42ක් ලෙස අද මිල ගණන් සටහන් වෙලා තියෙනවා. අද සිංගප්පූරු ඩොලර් එකක් රුපියල් 235.78ක් ලෙස මිල ගණන් සටහන් වෙලා තියෙනවා. ඕස්ට්‍රේලියන් ඩොලර් එකක් රුපියල් 197.43ක් ලෙස මිල ගණන් සටහන් වෙලා තියෙනවා. අද මැලේසියන් රින්ගිත් එකක් රුපියල් 71.49ක් ලෙස මිල ගණන් සටහන් වෙලා තියෙනවා. ඊශ්‍රායල් ෂෙකල් එකක් රුපියල් 88.70ක් ලෙස මිල සටහන් වෙලා තියෙනවා. අද කුවේට් වල රත්තරන් මිල සටහන් වුණේ මේ ආකාරයට. අද සවුදි අරාබියේ රත්තරන් මිල සටහන් වුණේ මේ ආකාරයට. අද ඩුබායි වල රත්තරන් මිල සටහන් වුණේ මේ ආකාරයට. අද කටාර් වල රත්තරන් මිල සටහන් වුණේ මේ ආකාරයට. අද ඕමාන් වල රත්තරන් මිල සටහන් වුණේ මේ ආකාරයට. ඔයා තවමත් අපගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අපගේ YouTube channel එක subscribe කරලා එකතු වෙලා ඉන්න හෙට දිනේදී ඩොලරේ අගය දැන ගැනීම සඳහා. ඉතින් යාළුවනේ අදට සමුගන්නවා. රැඳී සිටි ඔබ සියලුම දෙනාට ස්තුතියි.